ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම. අදත් මම ඔයාලට ගෙනාව herbline ආයතනයෙන් ගෙනෙන වීඩියෝවක්. අපි බලමු herbline ආයතනයේ නිෂ්පාදනය කරන නිෂ්පාදන පෙළ අතරින් නිෂ්පාදන කිහිපයක්. අපේ ආයතනය හරහා ඔයාලට ලබා ගන්න පුළුවන් venivel range එකට අදාළව තියෙනවා venivel නිෂ්පාදන, saffron range එකට අදාළව තියෙනවා saffron නිෂ්පාදන, තව තියෙනවා golden range එකට අදාළව golden නිෂ්පාදන තියෙනවා. හිසකෙස් සම්බන්ධව ඒ කියන්නේ hair care සම්බන්ධව තියෙන නිෂ්පාදන අතරිනුත් තව තියෙන ඔයාලට ලස්සන වෙන්න නම් අවශ්‍ය කරනවා තව දෙයක් තමයි ජුවලරි අයිටම් ලබා ගන්න පුළුවන්. ඔයාගේ දුව දරුවට වැදගත් වෙන අධ්‍යාපනයට සම්බන්ධ වෙන ප්‍රොඩක්ෂන් තියෙනවා. ඊළඟට තියෙනවා කැප්සූල් වර්ග තියෙනවා අලුතින් ආපු නිෂ්පාදනයක්. ඒක ඊළඟට ඔයාලට ලබා ගන්න පුළුවන් ග්‍රීන් ටී වර්ග රාශියක් තියෙනවා. ඒ අතරිනුත් තව ඔයාලට ලබා ගන්න පුළුවන් පෝෂණීය ආහාර අතිරේක වර්ග තියෙනවා. ඊළඟට ගෙදරට අවශ්‍ය කරන නිෂ්පාදන කියන්නේ භාණ්ඩ තියෙන ඔය වගේ නොයෙකුත් දේවල් මේ herbline එක හරහා ඔයාට ලබා ගන්න පුළුවන්. තව අපි ඉදිරියේදී තව නිෂ්පාදන රාශියක් ඔයාට නිෂ්පාදන අපේ ගාරයෙන් ලබා ගන්න පුළුවන්. මේ සියලුම දේවල් ඔයාලට online ක්‍රමවේදය හරහා ඔයාට ලබා ගන්න පුළුවන්. දැන් තිරයේ දිස්වන දුරකථන අංකයට ඇමතුමක් ලබා දී ඔයාට අවශ්‍ය නිෂ්පාදනය මොනවද යන්න සඳහන් කර ඔයාගේ නිෂ්පාදනය ඔයාට අවශ්‍ය නිෂ්පාදනය ඔයාගේ නිවසට කාර්යාලයටම ගෙන්වා ගැනීමට ඒ පහසුකම් අපේ ආයතනය විසින් ඔයාට සලස්වා දීලා තියෙනවා. කෑෂ් ඔන් ඩෙලිවරි ක්‍රමයට තමයි අපි මේ භාණ්ඩ සපයන්නේ. මේ වීඩියෝ බලන ඔයාට මම ආරාධනා කරනවා herbline නිෂ්පාදන එක්වරක් පාවිච්චි කර වෙනස වටහා ගන්න. ඔයා දැනට පාවිච්චි කරන බ්‍රෑන්ඩ් එකත් මේ බ්‍රෑන්ඩ් එකෙත් වෙනස ඔයාට පැහැදිලිවම බලා ගන්න පුළුවන්. ඔයා එක්වරක් පාවිච්චි කර අපට කමෙන්ට් එකක් දාන්න මේ නිෂ්පාදන පිළිබඳ ගුණාත්මක භාවය